අපි බලමු මේ තේරවිලි පහට හරියටම උත්තර දෙන්නේ කවුද කියලා. උපදිනකොට පියාපත් නෑ, හැබැයි පියාඹනවා. මැරෙනකොට ඇස් පේන්නේ නෑ, හැබැයි අඬනවා. ඒ මොකද්ද? A කඳුළු, B වලාකුළු, C මිදුල. D වලාකුළු. කකුල් හතරක් තිබුණත් ඇවිදින්න බැහැ. පිටක් තිබුණත් නිදා ගන්න බැහැ. A මේසය, B ඇඳ, C පුටුව. C පුටුව. කපන්න කපන්න දිග වෙනවා. A වලක්, B ලණුවක්, C ගසක්. A වලක්. ඇල්ලුවොත් අල්ලන්න බෑ, හැබැයි දැක්කොත් දකින්න පුළුවන්. A හුළඟ, B හෙවණැල්ල, C හීනය. D හෙවණැල්ල. අඬන්නෙත් නෑ, තුඩන්නෙත් නෑ, හැබැයි මං දිහා බලලා හැමදේම කියනවා. A කණ්ණාඩිය, B පොත, C ජංගම දුරකථනය. A කණ්ණාඩිය.